පිස්සු වර්ෂ 2019 වූ ජුනි මාස 9 වෙනි පුර සැටවක තිතියලත් ඉරු දින ඉර උදා පෙරවරු 5:54 වන අතර ඉර බැසීම පස්සරු 6:25ට සිද්ධ වේ. දවසේ දිව්‍යම සුබ මුහූර්තිය යෙදෙන්නේ පෙරවරු 6:54ට. සවස 3:51 සිට මානකත පවතින අතර පසුදා සවස 2:23 දක්වා පුවපල්ලකට ඇතිවේ. රාහු කාලය සවස 4:51 සිට සවස 6:24 දක්වා පවතී. සුබ දිසාව දකුණු දිසාව. මේෂ ලග්නය. ලග්නාධිපති කුජ ග්‍රහය වික්‍රමස්ථානයේ රාහු බුධ සමග ගමන් කරන අතර රවිසිකුරු ධනස්ථානයේ චන්ද්‍රය පස්වැන්නේ ගුරු 8 වැන්නේ සනි කේතු 9 වැන්නේ ගමන් කිරීම නිසා බලාපොරොත්තු තරමක් දුරට ඉෂ්ටවන දවසක් කියලා පෙන්වා දෙන්න පුළුවන්. රාජදනුවන් ලැබෙන්න පුළුවන් දවසක්. බලාපොරොත්තු සෝමෙන්න පුළුවන්. නමුත් කුජ මහා දසා ගත කරන සිකුරු මහා දසා අතුරු දසා ගත කරන මේෂ ලග්න හිමියන්ට හොඳ දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්. අනිකුත් අයට සමඵල උදාවන දවසක්. උෂභ ලග්නේ ලග්නාධිපති මාළවී පංචමහා රාජෝගයෙන් ලග්නේ ගමන් කරන අතර රවි සමග සංයෝග වී කුජ බුධ රාහු ධනස්ථානයේ වූ දෙවැන්නේ චන්දය 4 වැන්නේ ගුරු 7 වැන්නේ සනි කේතු 8 වැන්නේ ගමන් කරන අද දවස තුළ කරදර බාධක ඇතිවන අසනීප ගති බහුලවන වතුරෙන් ජලයෙන් අගුණ දවසක් කියලා පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන උෂභ ලග්න හිමියන්ට. ඒක නිසා පංචමහා රාජෝගේ වෙන මාළවී පංචමහා රාජෝගේ උදා වී තිබෙන නිසා මෙදින උපදින දරුවන්ට උෂභ ලග්නේ මාළවී පංචමහා රාජෝගේ උදාවන බව පෙන්වා දෙන්න පුළුවන්. මිතුන ලග්නේ ලග්නාධිපති බුධ ලග්නේ රාහු කුජ සමග ගමන් කරන අතර චන්ද්‍රය 3 වැන්නේ ගුරු 6 වැන්නේ සනි කේතු 7 වැන්නේ රවි සිකුරු 12 වැන්නේ ගමන් කරන මේ දවස විශේෂයෙන් භද්‍ර පංචමහරාජෝගේ උදාවන දවසක්. සුභඵල ගැන කතා කරොත් මේ මිතුන ලග්න හිමියන්ට අද දවස තුල ඊතරම් සුබදායි සතියක් නොවන බව තමයි කියන්න වෙන්නේ. කටක ලග්නය ලග්නාධිපති චන්ද්‍රයා ධනස්ථානයේ ගමන් කරන අතර ගුරු 5 වැන්නේ සනි කේතු 6 වැන්නේ රවි සිකුරු 6 වැන්නේ රාහු බුදු කුජ 12 වැන්නේ හදිසි විදේශ ගමන් ඇතිවන දවසක්. ශාරීරික ආබාධ ඇතිවෙන්න පුළුවන්. පාඩු සිද්ධ වෙන්න පුළුවන් වෙළඳ ව්‍යාපාර කරන අයට. සිංහ ලග්නය ලග්නාධිපති රවි ග්‍රහ 3 10 වැන්නේ සිකුරු සමග සංයෝග වන අතර රාහු බුදු කුජ අයස්ථානයේ 11 වැන්නේ ගුරු 4 වැන්නේ කේතු සාරි 5 වැන්නේ ගමන් කිරීම නිසා විශේෂයෙන් රාග සිතුවලු 15 වන දවසක් උෂ්ණ රෝග ඇති කරන දවසක් කියලා පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. සිකුරු අතුරු දසා ගත කරන බුදු කුජ අතුරු දසා මහා දසා ගත කරන සිකුර ලග්න හිමියන්ට පමණක් අද දවස සුභයි. නුකුත් අයට සමඵල උදාවන දවසක්. කන්‍යා ලග්නය ලග්නාධිපති බුදු කුජ රාහු 10 වැන්නේ රවි සිකුරු පුණ්‍යස්ථානයේ 9 වැන්නේ ගුරු වික්‍රමස්ථානයේ 3 වැන්නේ සනි කේතු 4 වැන්නේ චන්ද්‍රය 12 වැන්නේ ගමන් කරන අද දවස ශාරීරික ආබාධ පාඩු සිඳුවන ටිකක් කරදරකාරී දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. හදිසි ස්ථාන මාරුවක් ඇති වෙන්න පුළුවන් අද දවසේ ඔබට රැකියාව කරන අයට. මේක විශේෂයි. දෙමව්පියන්ගෙන් දීපල ලැබෙන දවසක්. තුලා ලග්නය ලග්නාධිපති සිකුරු ග්‍රහය 8 වැන්නේ රවි සමග සංයෝග වන අතර රාහු බුධ කුජ පුණ්‍යස්ථානයේ චන්ද්‍රය අයස්ථානයේ 11 වැන්නේ ගුරු ධනස්ථානයේ 2 වැන්නේ සනි කේතු වික්‍රමස්ථානයේ 3 වැන්නේ ගමන් කරන අද දවස විශේෂයෙන් තුලා ලග්න හිමියන්ට ගුරුගේ අතුරු දසා සෙනසුරුගේ අතුරු දසා
තියෙනවා නම් පමණක් සුභඵලත් වෙනවා, දියුණුව ඇති වෙනවා, මුදල් ලාභ ඇති වෙනවා, ලොතරැයි වාසනා ඇති වෙනවා කියලා පෙන්වා දෙන්න පුළුවන් කම දෙන උච්චික ලග්නේ. ලග්නාධිපති කුජ බුද රාහු අටවැන්නේ ගුරු ලග්නේ, සනි කේතු ධනස්ථානයේ දෙවැන්නේ, රවි ශුක්‍ර හත්වැන්නේ, චන්ද්‍රය දසවැන්නේ ගමන් කරන අද දවස තත්ත්වයෙන් උසස් වෙන දියුණුව ඇති වෙන දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. කෝටියක් දෝෂ මංගවන රාපීතිමක් තියෙන ගුරු ලග්නේ ගමන් කිරීම නිසා. ධනු ලග්නේ ලග්නාධිපති ගුරු දොළොස්වැන්නේ සනි කේතු ලග්නේ, රවි සිකුරු හයවැන්නේ බුධ කුජ රාහු, හත්වැන්නේ චන්ද්‍රය නම් පුණ්‍යස්ථානය වූ නවවැන්නේ ගමන් කිරීම නිසා පුණ්‍ය ක්‍රියාවල නියැලෙන අතර පින්දහම් වැඩවලට සහයෝගයේ දෙන දවසක් වැටියට පෙන්වා දෙන්න පුළුවන්කම තියෙනවා. මකර ලග්නේ ලග්නාධිපති සෙනසුරු ග්‍රහය දොළොස්වැන්නේ කේතු සමග සංයෝග වන අතර රවි සිකුරු පස්වැන්නේ, කුජ බුධ රාහු හයවැන්නේ, චන්ද්‍රය අටවැන්නේ ගමන් කිරීම නිසා ජලයේ පීඩාවල් තියෙන එක නිසා මකර ලග්නීයන් අද දවසේ මහමෝදේ මහා සාගරේ දිය ඇලිවල ගංගාවල් වල නෑමෙන් වලකිනවල හොඳයි. සිකුරුගේ ගුරුගේ අතුරු දසා මහා දසා තියෙන ගත කරන අයට අද හදිසි ධන ලාභ ලැබෙන දවසක්. කුම්භ ලග්නේ ලග්නාධිපති සෙනසුරු අයස්ථානෙ 11 වැන්නේ රවි සිකුරු, 4 වැන්නේ රාහු බුදු කුජ, 5 වැන්නේ චන්ද්‍රය, 7 වැන්නේ ගුරු, 10 වැන්නේ ගමන් කරන අද දවසේ කුම්භ ලග්න හිමියන්ට මිල මුදල් ලාභ ව්‍යාපාර වලින් ජය ලබන දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්කමක් තියෙනවා. අලුතින් නිවාස තනන්න පටන් ගන්න හොඳ දවසක්. ඒ වගේම විභාගවලට වෙනි සිටන අයට සුබ දවසක්. හදිසි ධනලාභ ලැබෙන නිසා ලොතරැයි වාසනාව උරගා බලන්න සුදුසු දවසක් ලෙස පෙන්වා දෙන්න පුළුවන් මීන ලග්නේ. ලග්නාධිපති ගුරු පුණ්‍යස්ථානයේ ගමන් කරන අතර සනි කේතු දසවැන්නේ, රවි සිකුරු වික්‍රමස්ථානයේ, බුධ රාහු කුජ 4 වැන්නේ, චන්ද්‍රය 6 වැන්නේ ගමන් කිරීම නිසා අධික සෙම් රෝග ඇති වෙන දවසක්, රෝග පීඩා මතුවෙන දවසක් හැටියට පෙන්වා දෙන්න පුළුවන්. සිකුරුගේ ගුරුගේ අතුරු දසා මහා දසා තියෙන අයට පමණ අද දවස සුභ පලත්වන බව පෙන්වා දෙන්න පුළුවන්, පෙරපින මතුවෙන්න පුළුවන්. ඒක නිසා මීන ලග්න හිමියන්ට ගුරු අතුරු දසා මහා දසා තියෙනවනො ලොතරැයි වාසනාව උරගා බලන්න සුදුසු දවසක්. තෙරුවන් සරණයි.